SLBDC ඇකඩමියට ඔබ ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ කොහොමද මේ ටික් ට්‍රේඩින් කියන එක හරියට කරන්නේ සහ ලොස් වෙන්න නැතුව ටික් ට්‍රේඩින් කරන හරිම විදිය තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් මේකට මම යූස් කරන ස්ට්‍රැටජි එකක් තියෙනවා සහ ටික් ට්‍රේඩින් කරලා ලොස් වෙලා ඉන්න අයට සහ ටික් ට්‍රේඩින් තුලින් සාර්ථක වෙන්න ඉන්න අයට මේ වීඩියෝ එක ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. इतवाट मे वीडियो सीएट एक्सए विसीतुना एक्सए विसी हाथर वे प्रॉफिट मार्जिन स्टडी से आदि मम इथ मे वीडियो को हाँ वाट पुलवा चाने के सब्सक्राइब करना पल हाथी बेल क्ली वीडियो अलू ट्रेडिंग स्ट्रटजी एवं ट्रेडिंग साइट्स बोनस साइट्स फॉरेक्स फाइनेंस एवं अलू वीडियो ईट पास साल पुलवा ईमानी सोर्सेस को मनोवाद इसट ये हेमदे गेनम මම කියා දෙනවා ඔයා මේක subscribe කරලා තියාගෙන ඔයාට වැදගත් වීඩියෝ එකක් આવත් ඔයා බලන්න. හරි. එහෙනම් ඔයා මම ඔයා මුලින්ම මේක යන්න ඕන binance.com account එක log වෙලා web trader කියන option එකට. මෙන්න මේ විදිහට web trader ගියාම start trading දෙන්න. ඒකට ගියාට පස්සේ ඔයා ඒකේ ආයෙම මුලින් ඉඳන් log වෙන්න ඕන වාගේ email එකයි password එකයි ගහලා. හරිද? ඒක log වුණාට පස්සේ තමයි අපි trading strategy यूज करें मे ट्रेडिंग स्ट्राटी यूज करा अनिवार्य ट्रेड दान पॉइंट्स वगे अतीनवा अरे मम एक वीडियो के ट्रेड दान अतर की कोई तेन अरे ट्रेड गाने गेला इतनी मे विद्य अकाउंट मूल्यम लग्न लग्ना पास मैंने मैं विंडोज क्लोज करें ट्रेड कील सिंथेटिक इंडिसीस वाले डेली रीसेट इंडिसीस वाले बीयर मार्केट इंडेक्स के अरे डेली रीसेट बीयर मार्केट इंडेक्स अरे एक इट पास ये वगेम तव विंडो एक ओपन कर गना अभी मे दंगी वेब ट्रेड अरे एक डेली रीसेट गील बीयर मार्केट के आई गना बीयर मार्केट विंडोज दपी ओपन कर गता अरे मे भी दीर अरे ईट पास एक मम हदा गवा हाई के अनी हदा गवा लोव कीला मे के अप एंड डाउन के बना तीन कीला उड अरे इक सिलेक्ट तीन पास हय मे की लोव देवनी के लोव अरे देख मे कविरे अने हरि लोव हर ईट पास ड्यूरेशन वा दिन मेतन फाइव टीक हर दे मम मे स्ट्राटी यूज कराने फाइव टीक थिंग टिक ट्रेडिंग करना आवाज ड्यूरेशन ड्यूरेशन फाइव टीक हम गेलना ईट पास बेरी ऑफ सैट धन बिंदु दश में कई पहा मेतन पे अवट ने स्टेन अनिवार्य विनस्कर स्टेन गुडकाय वरद तेना यूएसडी एक मम दाने डॉलर दहा पहलवती अकाउंट का यूएसडी एक दाल पटांग हर दे इट पास मे पेन प्रॉफिट मार्जिन सीएट कसिए विसी नाम मेक पोडक यहाँ मेह विनवा सीएट कसिए कसिए विसी हाथर कसिए विसी पहा कसिए विसी नाम इवे विनवा इट पास देवनी गड़े गेल लो वे के फाइव टिक ड्यूरेशन बैरी ऑफ सैट रीन दान दान सॉरी मेद मे रीन बींद दश में कई पहा इट पास पे अवट ने मैं स्टेक इतना हदागन मेतन रीन बींद दश में कई पहा हदागन पे अवट की स्टेक् दीला यूएसडी एक गाने अभी विंडोज दिखेम यूएसडी एक प्रमाण इन्वेस्टमेंट ट्रेड कराने अरे ट्रेड कराने कम प्रमाण वाट पेन एक सीएट एक सीबीसी पहा अने के सीएट एक सीबीसी नम एक दिवनी गल वस्तु सीएट एक सीबीसी नम प्रॉफिट पलवीन गल वस्तु सीएट एक सीबीसी पहा प्रॉफिट शुद्ध वाशे सीएट विसी पहाय देवनीयक दिन देवनीयक विन करो थी पालनीयक विन करो थी शुद्ध वाशिंग आप सीएड विसी नाम प्रॉफिट टैक एन हर हर ईट पास रिसोर्स स्मार्ट चार्ट के गान हर कलिंग वीडियो तीन तब मीट ट्रेडिंग स्ट्राटी कमती कमती आड़ बलान पुलवा कलिंग वीडियो मैं वीडियो अंतिम दालती है मार्केट एनलाइज कराने को कैंडल कैंडल पैटर्न अंदर करने को हर ईट पास इंडिकेटर वीडियो इवे गुडाक दीवा तीन थिंग बैन बट अलुकन वा मेक बला हम वीडियो मेके बीय मार्केट इंडेक्स के मम तोरगाने एक तोरगा पास अन्न मेन मेतन वन टिक एरिया चार्ट अरे वन टिक एरिया चार्ट सिलेक्ट करें वाट मेके तावेदन मेके वन मिनट चार्ट कैंडल बला पुलवा वाट सीएट अमेरिक भीतर विनिंग पर्सेंटेज तीन ट्रेड दिन हरम ट्रेड पुलवा कैनल चार्ट बलान पुलवा अभी दिन टिक चार्ट बलना मेन मे पॉइंट्स मे इकलना पॉइंट्स इसकी मे स्किप करना हरद
ඔයා ලොස් කරවන තැන ඔයා මග අරින්න. ඒක තමයි ටික් ට්‍රේඩිං වල කරන්න තියෙන එකම දේ. හරිද? ටික් ට්‍රේඩිං කරනවා නම් ඔයා ලොස් කරවන තැන මග ඇරි මග ඇරුණු හැටිය වා ට්‍රේඩ් එක ගන්න. හරිද? මං ඉස්සරහට පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. හරිද? හරි මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ ඔයා දාන්න GS auto click කියන එක ගන්න ඕන. ඔයා ඩවුන්ලෝඩ් කරගෙන GS auto click ඩවුන්ලෝඩ් කරගෙන මෙතන මම නම්බර් පෑන්ඩ් එකේ 3 දීලා තිනවා. ඉතින් මේක දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් වට පහුගිය වීඩියෝස් මගේ බලන්න පුළුවන්. ඒකේ දාලා තිනවා කොහොමද GS auto click එක ගන්න කියලා. මෙතන මම කලින් දීපු command එක clear කරගන්නවා. ඊට පස්සේ pick point දීලා මෙන්න මේ පළවෙනි එකේ purchase කියන තැන පොඩ්ඩක් මෙහෙන් මම click කරගන්නවා. ඊට පස්සේ purchase කියන එක ඒ අදාළ තැනට මම මෙහාට ගන්නවා. හරිද? මෙන්න මේ විදියට ක්ලික් කරපු පොයින්ට්ස් දෙක ගාවට ගේනවා. ඔයා වින්ඩෝ එකේ මේක මාක් කරගන්න. එතකොට වට ලේසි. හරිද? ඩොට් දෙකක් තියාගත්තා නම් මාක පෙන් එකකින් ඒක ලේසි. ඊට පස්සේ බලන්න chart එක යන්නේ එක තැන යනවා නම් ට්‍රේඩ් දාන්න එපා. හරිද? ට්‍රේඩ් දාන ටික් ට්‍රේඩින් ලොස් වෙන්න හේතු හතරක් තියෙනවා. එකක් ටෙක්නිකල් එරර්ස්. ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ වැරදි සහ ඔයාගේ ඉවසීම නැතිකම. අනිත් එක තමයි ඔයා නොසලකිලිමත් කමින් ට්‍රේඩ් එක දානවා. හරිද? ආවට ගියා ට්‍රේඩ් දානවා සහ පමණ ඉක්මවා ට්‍රේඩ් දැමීම. ඔන්න ඔය කාරණා හතර හින්දා ඔයා ට්‍රේඩ් එක ලොස් වෙනවා. හරිද? මේ වාට පේන විදිහ එක තැන chart එක දුවන්නේ. මේ වා ලොස් කරන තැන. හරිද? එතන පහු කළා තමයි ඔයා ට්‍රේඩ් එක ගන්න ඕන. හරිද? දැන් මම කලින් අතන ට්‍රේඩ් එක දැම්ම නම් මෙලහ ට්‍රේඩ් එක වින් කළා. අපි ට්‍රේඩ් එක ගන්න බලමු. දැන් වාට මෙතන chart එක එක තැන යනකම් මම බලන් ඉන්නවා. හරිද? බලන් ඉඳලා ඒක පහුන හැටිය තමයි මම ට්‍රේඩ් එක දාන්නේ. බලන්න ට්‍රේඩ් එක වින් කරයිද කියලා. හරිද? ඔයා පොඩ්ඩක් බලන් ඉන්න. මම ට්‍රේඩ් එකක් ගත්ත. chart එක එක තැන යන හින්දා ඒක පහු කරලා මම ට්‍රේඩ් එකක් ගත්තා. අපි බලමු ට්‍රේඩ් එක වින් කරන හැටි. හරිද? මේ උඩින් වාට පේන ඇති vertical ඉරක්. හරිද? vertical තියෙන වාට පේන ඇති ඉරක් තියෙන බැරි එකක්. හරිද? ඒක තමයි බැරි එක. ඒ කියන්නේ අපි ගත්තු මාකට් ප්‍රයිස් එක වඩා ධන 0.15ක් උඩින් ඒ බැරි එක හැදිලා තිනවා. දෙවෙනි වින්ඩෝ එකේ වාට පේන ඇති ගත්ත මාකට් ප්‍රයිස් එක යටින් ඉරක් හැදිලා තිනවා. ඒක තමයි ඔයා ගත්ත මාකට් ප්‍රයිස් එක වඩා අඩු ඍණ 0.15ක් අඩුවෙන් හැදිලා තින බැරි එක. හරිද? එතකොට ඒ දෙක පහු කරලා යන ට්‍රේඩ් එක එක්ක උඩින් හැදෙනවා එක්ක යටින් හැදෙනවා. ට්‍රේඩ් එක 6 එකේදී ගත්තා නම් එක්ක උඩින් හැදෙන්න ඕන. ට්‍රේඩ් එක ලෝ එකේදී ගත්තා නම් යටින් හැදෙන්න ඕන. හරිද? එහෙම කරොත් තමයි වින් කරන්නේ. ඉතින් ඔයාලා පේන ඇති දෙවෙනි වින්ඩෝ එක වින් කරා ප්‍රොෆිට් එක ඩොලර් 1.726යි. පළවෙනි එකේ ලොස් එක ඩොලර් 1යි. එතකොට net profit එක ඩොලර් 726ක් අපි profit කරා. හරිද? ඉතින් හරිම ලේසි profit එක ෂුවර් මේ විදියට දැම්මොත් සහ අනික කී වැදගත්ම දේ තමයි ඔය දවස් ට්‍රේඩ් දෙකක් විතරක් මම දාන්න. මොකද අනවශ්‍ය විදියට ට්‍රේඩ් දාන්න ගිහිලා ඊට පස්සේ වෙන්නේ loss වෙන එක. හරි. දැන් මම තව තැනක් මෙන්න මෙතන බලමු. අපි ට්‍රේඩ් එක එක තැන යනකම් ඉඳලා ඒක පහු කරලා ට්‍රේඩ් එකක් දාමු. දැන් ට්‍රේඩ් එක එක තැන ගියා. ඒක පහු වුණා මට. ඊට පස්සේ අපි බලමු තව තැනක් එනකන් ඉමු ට්‍රේඩ් එක එක තැන යන. පොඩ්ඩක් වා වෙලා ආරම් බලන් ඉන්න. ඔයාට තේරෙනවා ඩෙමෝ එකේ මේක ප්‍රැක්ටිස් කරාම ඩෙමෝ එකේ අනවශ්‍ය විදිහට ප්‍රැක්ටිස් කරන්නත් එපා. ට්‍රේඩ් පහක් හයක් ප්‍රැක්ටිස් කරලා බලන්න. ඔන්න එක තැන යනකොට මම ට්‍රේඩ් එකක් දැම්ම. ඒක පහු කළා. බලන්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක් හින්දා දෙවෙනි ට්‍රේඩ් එක පහු වෙලා වැටුනේ. හරිද? බලන්න ඒක පළවෙනි එක කොහොමත් වින් කරලා තියෙන්නේ. දැන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්නයක් හින්දා දෙවෙනි ට්‍රේඩ් එක පහු වෙලා වැටුනේ. වාට ඒක බලා ගන්න පුළුවන් මේ අන්තිම ටික් එකේ බැරි එක බැලුවනම්. හරිද? මයික් ක්ලෝස් කරලා කොහොමත් ඒක ප්‍රොෆිට් කරා. නමුත් ඒ වගේ ප්‍රශ්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්න හින්දාත් ඒ වගේ ට්‍රේඩ් පහු වෙලා වැටෙන්න ඉඩකඩ තියෙනවා. හරිද? මම ඉතින් පොඩ්ඩක් වෙලා ඉඳලා හයි ට්‍රේඩ් එක දානවා. අපි බලමු මේක හරි විදියට දාගන්න කොහොමද ට්‍රේඩ් එක. දැන් වට පේනది මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. හරිද? බියර් මාකට් කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ගන්න මාකට් එකක්. හරිද? ඒ කියන්නේ ගොඩාක් වෙලාවට ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ බියර් මාකට් එක. ඒ කියන්නේ වට බලා ගන්න පුළුවන් දැන් මේ වෙනකොට විනින් ට්‍රේඩ් එක තියෙන්නේ මේ උඩ එක. ඒ කියන්නේ පළවෙනි වින්ඩෝ එක තමයි විනින් ට්‍රේඩ් එක. විතර අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ හේතුව තමයි ඔයා දාපු ධන 1.5ට වඩා 0.15ට වඩා උඩින් තමයි ට්‍රේඩ් එක හැදිලා තියෙන්නේ. එතකොට
ඩොලර් 729ක් ප්‍රොෆිට් net profit එක ඩොලර් 729ක් හරිද මේ වෙනකොට ඩොලර් භාගයක් මම ප්‍රොෆිට් කළා විනාඩි 2 3ක් ඇතුළත ඉතින් සුපිරිම ස්ට්‍රැටජියක් මේ විදිහට කරොත් ඔයා ලොස් වෙන්නේ නැහැ හරිද මාකට් එක එක තැන යනවා මම ට්‍රේඩ් එකක් ගන්නවා ඒක පහුන හැටිය දැන් පේනවා ඉතින් වර මාකට් එක එක තැන යනවා अवस्थापूना आई पोड इन मे ट्रेड इकतेनक इंदर तम इलांक ट्रेड दाने अरे बल ट्रेड पलवनी विन को डोल सत बीसी नाम या प्रॉफिट दिवन विन को डोल सत बीसी हा या प्रॉफिट अरे वाड़ पेन उडेकम पलवनी विंडोकम विनकरा ඒක තමයි බැරි ඔෆ්සෙට් එකට උඩින් හැදිලා තියෙන්නේ. හරිද? ඉතින් දෙකෙන් කෝක වුණත් අපිට වින් කරන්නම අර මං කියන අවස්ථාව පහු කරලා දැම්මොත්. හරිද? අර මං කියන අවස්ථාව පහු කරලා දැම්මොත් ට්‍රේඩ් එක වින් කිරීමේ සම්භාවිතාවය වැඩි. ඒ කියන්නේ ඔයා ලොස් කරවන තැන ඔයා පහු කරන්න. මං කලින් කිව්වා වගේ ඔයාව ලොස් කරවන්න හේතු හතරයි හරිද ඒ හේතු හතර ඔයා හදාගත්තොත් ඔයාට පුළුවන් ටික් ට්‍රේඩින් තුලින් ඉස්සරහට යන්න හරිද ඒ වගේම තව ස්ට්‍රැටජිස් හතරක් තුනක් හතරක් විතර තියෙනවා මම ඒ ඔයාට ඉස්සරහ වීඩියෝස් වලදී කියලා දෙන්නම් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න බලන්න කොහොමද මම ට්‍රේඩ් කරන්න කියලා වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න මතක කරන්නත් එපා පල්ලෙ හදින බෙල් අයිකන් එක click කරලා තියාගන්න එවගේම ඔයා කමෙන්ට් එකකුත් දාන්න මතක කරන්න එපා බලමු අපි මේකේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේකේ බුල් මාකට් එක අපි බී මාකට් එක ගැන කතා කරේ මේ වගේම බුල් මාකට් එකේ ට්‍රේඩ් කරන්න පුළුවන් ඒ කියන්නේ මේ ස්ට්‍රැටජිස් දෙකම බී මාකට් බුල් මාකට් දෙකේම අපිට දා ගන්න පුළුවන් හරිද මම බුල් මාකට් එකේ කරලා පෙන්නන්නම් ඔයාට මේ විදිහට බුල් මාකට් වින්ඩෝ එක හදා ගන්න ඊට පස්සේ අර විදිහටම හදා ගන්න බුල් මාකට් එක මෙතන chart එක ගන්න බුල් මාකට් කියන එක හරිද chart එක सिंथेटिक वाले बुल मार्केट के लिए कहती एक तोरगाने एक तोरगाने बुल मार्केट के ने इंडे में मार्केट टेक अभी चार्ट टेक गम एक तभी एरिया चार्ट टेक बलन वो या कैंडल चार्ट टेक बलन ना रे बिना वन मिनट कैंडल चार्ट टेक बलन एक लोको कैंडल्स है देने वाला वितरक में ट्रेड दाने हरे दे उसी वेडी कैंडल्स हेदेनवा विरा मे टिक ट्रेडिंग यूज करवा मतगति आगे टिक ट्रेडिंग यूज कर वन मिनट कैंडल चार्ट उसी वेडी प्रमाण हेदेन विरा ट्रेड करवा ट्रेड विन करवा हेम මේකේ තදාගන්නවා මේ බැරි ඔෆ්සෙට් එක ධන බිංදු දශමයක 5 දෙවෙනි එකේ බැරි බිංදු දශමයක 5 ඉස්සෙම පේ අවුට් එක ස්ටේක් කරගන්න USD එක ගානේ දෙකටම දාගන්න 5 ටික ඩියුරේෂන් එක හරිද ඒකේ මේ විදිහට හදාගන්න ඊට පස්සේ chart එකත් අපි ඊට පස්සෙන් බලනවා chart එක එකතන යනවා නම් ට්‍රේඩ් කරන්නේ නැහැ සහ කැන්ඩල් උසින් අඩු කැන්ඩල්ස් හැදෙනවා නම් ට්‍රේඩ් කරන්නේ නැහැ හරිද එහෙනම් ට්‍රේඩ් කරන්න හරියම තැන මොකද්ද चार्ट गुडा पर्संटेज यहाँ मेहा वेन्न मार्केट प्राइस सह कैंडल उसी एडी वेन्न हरदे ये तन गति वहाँ मे ट्रेड दाना वहाँ अनिवार्य विन करना हरदे ये अवस्थाव एनक व्यवसाय हिटी होती दाने ट्रेड विन इन ट्रेड हरने एक मट सी सरलोट की दिन तीन उपदेश थिंक हर बल ट्रेड करो थिंग वाल वस्तना किसी में हेतु नहे सह टी ट्रेड तम एम थिंग वहाँ दिग्गटम कर इतने वाट मे कल वीडियो बला पुलवांग बल हर ईडिया गेरे कमेंट अलाफी पेज मेसेज पोड़ वाट दिता पोड़ प्रॉफिट कंपना आट दवास डॉलर पहातर ट्रे होना प्रॉफिट कर पुलवांग वागे अकाउंट पोडी अकाउंट बैलेंस अकाउंट පොඩියට පොඩියට ලොකු account balance එකක් කරගත්තොත් අන්න එදාට පුළුවන් දවසට ඩොලර් 3ක් 4ක් විතර profit එකක් හොයන්න. ඉතින් ඔයා ඩොලර් 10ක් දාපු ගමන් 15ක් දාපු ගමන් දවසට ඩොලර් 3ක් 4ක් හොයනවා කියන්නේ බොරු වැඩ. ඒක කරන්න බෑ. හරිද?
ඒ හින්දා account balance එක පොඩියට up කරගෙන යන්න. ඉතින් ওই විදිහට තමයි ට්‍රේඩ් දාන්න තියෙන්නේ බිය මාකට් එකෙත් බුල් මාකට් එකෙත් අර කිව්කෝ විදිහනම් තමයි ඔයා ට්‍රේඩ් දාන්න ඕන. ඔයාට පුළුවන් 100 122ක ප්‍රොෆිට් එකක් ගන්න. නෙට් ප්‍රොෆිට් එකක් ගන්න 122ක නෙට් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ බුල් මාකට් එකේදී ඒ percentage එක වෙනස් වෙනවා ඔයාගේ මාකට් ප්‍රයිස් එක අඩු වැඩි වීම මත. ඒ කියන්නේ මාකට් ප්‍රයිස් එක වැඩියෙන් චේන්ජ් වෙනවා නම් ඔයාගේ ප්‍රොෆිට් එක ටිකක් අඩු වෙනවා. මාකට් ප්‍රයිස් එක අඩුවෙන් චේන්ජ් වෙනවා නම් පරතරය අඩුයි නම් ඔයාට ලොකු ප්‍රොෆිට් එකක් දෙනවා. හරිද? ඒ වගේ තමයි තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාට මේක වීඩියෝ එක තේරුණා කියලා. ඉතින් තේරුණා ඒ පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට හොඳටම තේරුණා කියලා. තේරුණා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම පල්ලෙහා තියෙන subscribe button එකත් click කරලා bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අලුත් videos වල බලන්න පුළුවන්. එහෙනම් සෙලු දනට ජය වේවා.